මිනිස්සුන්ගේ හැඟීම් ප්‍රකාශ කරන්න උපයෝගී කරගන්නවා පිටස්තර පුද්ගලයෝ. නැද්ද? දැන් කේන්තිය ආපුහම කේන්තිය ඇති වෙන්නේ කොහෙද? කේන්තිය දැන් මට තරහ යන්නේ මේ මගේ ක්‍රියාවලිය තුලනේ. තේරුම් ගන්න පුළුවන් නම් මිනිස්සුන්ට ඒ ඇති වෙන කේන්තිය මම තුලින්ම නැති කරන්න ඕන කියලා. අපේ හිතේ ඇති වෙන කේන්තියට මොකටද පිටස්තරයෝ ගාව ගන්න? ඒකට වක් කියන්න මම ඒක මගේ ඇති වෙච්ච කේන්තියක් නේ ඒක. ඒකට පිටස්තරයෝ සම්බන්ධ කරගන්න නරකයි. මිනිස්සුන්ගේ හැඟීම් ප්‍රකාශ කරන්න උපයෝගී කරගන්නවා පිටස්තර පුද්ගලයෝ. නැද්ද? දැන් කේන්තිය ආපුහම කේන්තිය ඇති වෙන්නේ කොහෙද? කේන්තිය දැන් මට තරහ යන්නේ මේ මගේ ක්‍රියාවලිය තුලනේ. තේරුම් ගන්න පුළුවන් නම් මිනිස්සුන්ට ඒ ඇති වෙන කේන්තිය මම තුලින්ම නැති කරන්න ඕන කියලා. අපේ හිතේ ඇති වෙන කේන්තියට මොකටද පිටස්තරයෝ ගාව ගන්න? ඒකට වක් කියන්න මම ඒක මගේ ඇති වෙච්ච කේන්තියක් නේ ඒක. ඒකට පිටස්තරයෝ සම්බන්ධ කරගන්න නරකයි.